අපොස සාපෙළ සමත් වූ ඔබට නිවැරදිව අපොස උසස් පෙළ විෂයන් තෝරගන්නේ කොහොමද කියන එක පිළිබඳව මේ දිනවල ඔබට ගැටලුවක්ව පවතිනවා ඇති. ඒ නිසා අපි බලමු ඔබේ අනාගත ඉලක්ක සාර්ථකව ජය ගන්න කොහොමද අපොස උසස් පෙළ විෂයන් නිවැරදිව තෝරගන්නේ කියලා. ඔබේ ප්‍රතිඵල අනුව ඔබට විද්‍යාවංශයෙන්, ගණිතාංශයෙන්, ඒ වගේම කලාංශයෙන් හෝ තාක්ෂණ වේදය, ඒ වගේම වාණිජ්‍ය කියන ශේෂ්ත්‍ර පහක් තියෙනවා දරුවනේ අපේ අධ්‍යාපන පද්ධතියේ උසස් පෙළ විෂය දහරා. ඒ අතරින් ඔබේ හැකියාව, ඔබේ දක්ෂකම, ඒ වගේම ඔබේ සාපෙළ ප්‍රතිඵල මත ඔබ කොහොමද උසස් පෙළ විෂය දහරාව නිවැරදිව තෝරගන්නේ කියලා අපි අද සාකච්ඡා කරනවා. ඒ අනුව ඔබේ අනාගත ඉලක්කය සාර්ථකව ජය ගන්න මේ වැඩසටහන ඔබට ප්‍රයෝජනවත් වේයයි මා බලාපොරොත්තු වෙනවා. අපි බලමු. මේ අතරින් අද දවසේ මම විශේෂයෙන්ම කතා කරන්න සූදානම් වන්නේ අපොස උසස් පෙළ විෂයක් සඳහා ගෘහාර්ථික විද්‍යා විෂය තෝරා ගැනීමෙන් ඔබේ අනාගතයට කෙසේ බලපානවද? ඔබ මේ විෂය තෝරගත්තොත් ඔබේ උසස් පෙළ විෂය ධාරාවට ඔබට අනාගතේ යන්න පුළුවන් මාවත මොකද්ද? ඒ පිළිබඳව වැඩි වශයෙන් අද දවසේ මා සාකච්ඡා කරන්න සූදානම් වෙනවා. ඒ අනුව පුතේ ගෘහාර්ථික විද්‍යා විෂය අපොස සාමාන්‍ය පෙළදී 10 11 ශ්‍රේණි වලටත් උසස් පෙළදී 12 13 ශ්‍රේණි වලටත් අන්තර්ගත වෙනවා. අපේ ගෘහාර්ථික විද්‍යා විෂය ආරම්භ වන්නේ 10 ශ්‍රේණියේ. ඒ අනුව 10 11 ශ්‍රේණි දෙකේ ඉගෙන ගත්තට පස්සේ ඔබට අපොස උසස් පෙළ විභාගයට කලින් අපොස සාපෙළ විභාගයට සූදානම් වෙලා හොඳ ප්‍රතිඵලයක් ලබාගෙන ඒ ප්‍රතිඵලය මතත් උසස් පෙළ කරන්න සූදානම් වෙන්න පුළුවන්. ඊළඟට අපොස සාපෙළ සමත් ඔබ උසස් පෙළ විෂය ධාරාවට ගෘහාර්ථික විද්‍යා විෂය තෝරගතහොත් 12 ශ්‍රේණිය 13 ශ්‍රේණිය අවසානයේ අපොස උසස් පෙළ විභාගයෙන් සමත් වෙලා මේ විෂය තෝර ගැනීම සඳහා එහෙම නැත්නම් අපොස උසස් පෙළදී විෂය ගෘහාර්ථික විද්‍යා විෂය තෝරගන්න උසස් පෙළ විෂය ධාරා දෙකක් ඔබට තියෙනවා. ඔබේ කැමැත්ත පරිදි, ඔබේ දක්ෂතාවයේ පරිදි සහ ඔබේ ප්‍රතිඵල අනුව කලා විෂය ධාරාව යටතේ ගෘහාර්ථික විද්‍යා විෂය ඔබට තෝරගන්න පුළුවන්. ඒ වගේම තාක්ෂණ විෂය ධාරාව යටතේ ඔබට ගෘහාර්ථික විද්‍යාව විෂය තෝරගන්න පුළුවන්. එසේම පුතේ ගෘහාර්ථික විද්‍යා විෂය අපොස උසස් පෙළෙන් පස්සේ ඔබට උසස් අධ්‍යාපන සඳහා විවිධ අවස්ථා ලබා ගන්න පුළුවන්. ඒ පිළිබඳ දරුවන් සහ දෙමව්පියන් ලොකු අවබෝධයකින් නැති නිසා මෙම වැඩසටහනෙන් මම හිතනවා ඔබ දැනුවත් වේවි කියලා. ඒ අනුව උසස් අධ්‍යාපන අවස්ථා, විශ්වවිද්‍යාල අධ්‍යාපන අවස්ථා වගේම වෘත්තීය අධ්‍යාපනය සඳහා විශේෂිත අවස්ථා තියෙනවා. අපි බලමු ඉදිරියේදී මොනවාද කියලා. අපොස සාමාන්‍ය පෙළ කාණ්ඩ විෂයන් තෝරා ගැනීමේදී තමයි පුතේ ගෘහාර්ථික විද්‍යාව විෂය තෝර ගැනීමකට ලක් කරනවා. ඒ අනුව අපොස සාමාන්‍ය පෙළදී කාණ්ඩ විෂයන් යටතේ තුන්වන කාණ්ඩය යටතේ තමයි ගෘහාර්ථික විද්‍යාව විෂය තෝරගන්න වෙන්නේ. ඒ ගෘහාර්ථික විද්‍යාව විෂය තුන්වෙනි කාණ්ඩය යටතේ ඔබ තෝරගත්තොත් ඔබට විශේෂ අවස්ථා ගොඩකට මුහුණ දෙන්න, ඒ වගේම ඔබේ අනාගතයට සාර්ථක වෙන්න ගොඩක් අවස්ථා උදා කරගන්න පුළුවන්. ඒ අනුව අපි බලමු ඔබේ ප්‍රායෝගික ජීවිතයට ඉතාමත් වැදගත් විෂයක් තමයි ගෘහාර්ථික විද්‍යා විෂය. ඒ වගේම ඔබේ අනාගතය සුරක්ෂිත කරන්න, ඔබේ අනාගතය යහපත් කාන්තාවක්, සාර්ථක ගෘහණියක්, සාර්ථක ආර්ථික විද්‍යාඥයෙක්, ඒ වගේම යහපත් ලෙස සහයෝගයෙන් රැකියාව කිරීම සඳහා අනාගත සුරක්ෂිතතාවය සඳහා ගෘහාර්ථික විද්‍යා විෂය ඉගෙන ගැනීම තුළින් ඔබට උදා වෙනවා. ඒ වගේම පුතේ ස්වයං රැකියාව සඳහා යොමු කරන්න ලොකු අවස්ථා තියෙනවා මෙතෙන්දී. ඒ වගේම වැඩ ලෝකයට පිවිසීමට ඉතාමත් පහසුයි. වැඩ ලෝකයේ ගත්තාම අපේ දක්ෂතා අනුව විවිධ රැකියා අවස්ථා තියෙනවා. එතෙන්දී ඔබට තෝරා ගැනීම සඳහා විවිධ රැකියාංශ වලට යොමු වීමට වැඩ ලෝකයට සාර්ථකව පිවිසෙන්න මේ විෂය තුලින් ඔබට හැකියාවක් ලැබෙනවා. තුන්වන කාණ්ඩයේ විෂය සමත් වෙන්න ගොඩක් පහසුයි.
ඒ අතර තුන්වෙනි කාණ්ඩයේ විෂය විදියට ගෘහාර්ථික විද්‍යාව විෂය තෝර ගැනීම ඔබ තවත් සමතෙක් වෙන්න උදව්වක් වෙනවා. ඒ වගේම මෙම විෂය තුලින් ඔබේ වෘත්තීය අධ්‍යාපනයට යොමු වෙන්න අවස්ථාව උදා වෙනවා. අපොස උසස් පෙළ නොකලත් කළත් සාමාන්‍ය පෙළින් එළියට යන දරුවට වෘත්තීය අධ්‍යාපනයට යොමු වෙන්න තුන්වන කාණ්ඩයේ ගෘහාර්ථික විද්‍යාව විෂය තෝර ගැනීම තුලින් ඔබට හැකියාවක් ලැබෙනවා. ඒ වගේම සාර්ථක ගෘහණියක් වෙන්න අපි මොන දේ කරත් අපේ අනාගතයේදී දියණියක් විදියට ගෘහණියක් වෙනවා. ඒ වගේම පුතණුවෙක් විදියට සාර්ථක ස්වාමියෙක් වෙන්න මේ විෂය උදව් වෙනවා. වර්තමානයේ වෙනකොට අපේ ගෘහාර්ථික විද්‍යා විෂය තෝරා ගැනීම සම්බන්ධව දූලා කොහොමත් විෂය තෝරගන්නවා. වර්තමානයේදී වැඩි වශයෙන් අපේ පුතාලා මෙම විෂය තෝරා ගැනීමට යොමු වෙලා තියෙනවා. ඒ අනුව ඔබේ අනාගතයේදී සාර්ථක ගෘහණියක් වගේම සාර්ථක ස්වාමියෙක් වෙන්නත් මේ විෂය දායක වෙනවා ඔබට. අපි බලමු ඔබ අපොස උසස් පෙළට ගෘහාර්ථික විද්‍යා විෂය තෝරා ගැනීම අවශ්‍ය ඇයි? එහෙම නැත්නම් ඔබට මේ විෂය උසස් පෙළ විෂය ධාරාවක් යටතේ තෝරගත්තොත් ඇති ප්‍රයෝජන මොනවද? ඔබට පුළුවන් කලා විෂය ධාරාව තුලින් විෂය හදාරන්න. ඒ වගේම තාක්ෂණ විෂය ධාරාව තුලින් විෂය හදාරීමේ හැකියාව තියෙනවා. ඒ අනුව ඔබට විෂය තෝරා ගැනීම සඳහා අවස්ථා දෙකක් තියෙනවා දරුවනේ. ඒ වගේම මේ විෂයට බොහෝ දුරට තරඟකාරීත්වය අඩුයි. ඒ නිසා ඔබට සමත් වෙන්න ඉහළ අධ්‍යාපනයට උසස් අධ්‍යාපනයට යොමු වෙන්න දායකත්වයක් ලැබෙනවා. ඒ වගේම මේ විෂය සමත් වෙන්න පහසුයි. මොකද ප්‍රායෝගික ක්‍රියාකාරකම් ප්‍රායෝගික විභාග ඒ සම්බන්ධව කතා කරනකොට ඉදිරියේදී අපි කතා කරන්න පුළුවන්. ඒ වෙයින් වැඩි ලකුණු ලබාගෙන ලේසියෙන් පාස් වෙන්න සමත් වෙන්න මේ විෂය තෝරා ගැනීම ලේසි වෙනවා. ඒ වගේම අනාගතයේ සුරක්ෂිත වීම අපොස උසස් පෙළදී විෂය තෝරා ගැනීම තුලින් තව දුරටත් සිද්ධ වෙනවා. අනාගතය සඳහා තෝරාගත හැකි අංශ රාශියක් තියෙනවා. ඔබේ අනාගතය සඳහා අපොස උසස් පෙළෙන් පස්සේ උසස් අධ්‍යාපනයට යොමු වීමේ හැකියාව තියෙනවා. විශ්වවිද්‍යාල වගේ අංශවලින් ඒ වගේම ඊට අමතරව වෘත්තීය අධ්‍යාපනය සඳහා යොමු වෙන්න පුළුවන්. ඒ වගේම කාලෝචිත රැකියාව සඳහා යොමු වෙන්න මෙම විෂය ධාරාව ගොඩක් වැදගත් වෙනවා. ඒ වගේම අර සාමාන්‍ය පෙළ කතාවේදී කිව්වා වගේ සාර්ථක ගෘහණියක් වෙන්න ඉතාමත් දායකත්වයක් දරනවා. සාර්ථක ස්වාමියෙක් වෙන්න ඉතාමත් දායකත්වයක් දරනවා. උසස් පෙළ ගෘහාර්ථික විද්‍යාව විෂය තුලින්. කාලෝචිත රැකියාව සඳහා යොමු වීමේදී මම විශේෂයෙන් කියන්න ඕන පුතේ වර්තමානයේ වෙනකොට අපේ රට සංචාරක ව්‍යාපාරයේ ටිකක් කඩා වැටිලා තිබුණත් අනාගතයේදී ඉතාමත් ඉහළ මට්ටමින් සංචාරක ව්‍යාපාරයට අවස්ථා තියෙන අවස්ථා එළඹෙන සංවර්ධනයක් අපේ රටේ ක්‍රියාත්මක වෙන්න යෝජිතයි. ඒ අනුව සංචාරක ව්‍යාපාරයේ අංශෙන් අපේ විෂය තුලින් ගොඩාක් රැකියා අවස්ථා ඔබට ලබා ගන්න පුළුවන්. අපි බලමු ගෘහාර්ථික විද්‍යාව විෂය අරමුණු. මේ අරමුණු තුලින්ම පුතේ ඔබට තේරුම් ගන්න පුළුවන් මේ විෂය හැදෑරීමෙන් තියෙන ප්‍රයෝජන. නිවැරදි පෝෂණ පුරුදු අනුගමනය කරමින් සෞඛ්‍ය සම්පන්න දිවි පැවැත්මක් ලබා ගැනීම සඳහා අවශ්‍ය දැනුම කුසලතා සංවර්ධනය කර ගැනීම. අපි මොන වෘත්තියක් කළත් මොන දේ ඉගෙන ගත්තත් අපේ සෞඛ්‍ය අපේ පෝෂණය ගැන අපිට අවබෝධයක් නැත්නම් පුතේ වර්තමානයේ වෙනකොට විශාල ජනගහනයක් බෝ නොවන රෝග වගේ දේවල් වලට යොමු වෙලා තියෙනවා. බෝ නොවන රෝග වලින් පීඩා විඳිනවා. ඉතින් අපි මොන රැකියාව කළත් අපි නිවැරදිව ආහාර ගන්න ක්‍රමේ નિયમિત විදිහට පෝෂක පදාර්ථ ලැබෙන විදිහට ආහාර සකස් කිරීම ඒ අනුව අපේ ජීවිතයේ සෞඛ්‍ය සම්පන්න දිවියක් බවට පත් කරගන්න එක මේ විෂයේ ප්‍රධානම අරමුණ. ඉතින් විෂය හදාරන්න බලාපොරොත්තු වෙන ඔබට ඔබේ අනාගතයේ සෞඛ්‍ය ගැන මෙතනින්ම මනා අවබෝධයක් ලබා ගන්න අවස්ථාවක් කරගන්න පුළුවන්. ඉතින් ඊළඟට අපි බලමු පුළුල් රැකියාව වෙළඳපොළට සාර්ථක ලෙස අනුගත වීමේ හැකියාව සහිත මානව සම්පතක් බිහිවීම. දෙවැනි අරමුණ තමයි පුතේ මේ විෂය යටතේ වර්තමානයේ පවතින පුළුල් රැකියාව වෙළඳපොළට රැකියාව වෙළඳපොළේ සාර්ථකව අවශ්‍යතා අනුව තමන්ගේ දක්ෂතාවය වෙළඳපොළේ තියෙන රැකියාව අනුව ඒ රැකියාව සඳහා අනුගත වීමට හැකියාව තියෙන සුදුසු ඒ වගේ මානව සම්පතක් බිහි කිරීම මේ විෂයෙන් බලාපොරොත්තු වෙනවා. ඒ වගේම අන්තර් පුජ්‍යල සම්බන්ධතා වර්ධනය කරගනිමින් ජීවිතයේ අභියෝගාත්මක අවස්ථාවලට සාර්ථකව මුහුණ දීමට අවශ්‍ය ආත්ම විශ්වාසය හා ආත්ම අභිමානය ගොඩනගා ගැනීමත්
අපේ විෂය අරමුණක්. වර්තමානයේ වෙනකොට අපි දකිනවා ගොඩක් ආයතනවල ගොඩක් සමූහ තුල මේ අන්තර් සම්බන්ධතාවය කියන එක බිඳ වැටිලා තියෙනවා. අනිත් අයත් එක්ක සහයෝගයෙන් එකට වැඩ කරන්න පුළුවන් හැකියාව අඩු වෙලා තියෙනවා. ඒ තුලින් අපිට අපේ රට තුල වගේම අපි විදේශ අධ්‍යාපනය ලැබුවත් විදේශ රැකියාවකට ගියත් සමාජයේදී අපිට එකිනෙකා එක්ක එකට ජීවත් වෙනකොට බොහෝ ගැටලු වලට මුහුණ දෙන්න වෙනවා. ඒ නිසා අපි මේ විෂය තුලින් අපේ දරුවන් අන්තර් පුද්ගල සම්බන්ධතා අනිත් අයත් එක්ක සමූහයක් එක්ක එකට කොහොමද කටයුතු කරන්නේ? ඒ අයත් එක්ක හොඳට ආශ්‍රය කරන්නේ කොහොමද? එක එක්කෙනාගේ දේවල් වලට ඇහුම්කන් දෙන්නේ, ප්‍රතිචාර දක්වන්නේ, සහයෝගයෙන් වැඩ කරන්නේ, එකමුතුකමේ බලය මෙන්න මේ කියන දේවල් අපේ දරුවන් තුලින් ඇති කරලා මේ දරුව තුල හොඳ ආත්මාභිමානයක්, ආත්ම විශ්වාසයක් ගොඩනගලා සමාජයට බිහි කිරීමත් අපේ විශේෂ අරමුණක්. ඉතින් වෙනස් වන ආර්ථික සමාජීය හා තාක්ෂණික පරිසරයන් තුළ පාරිභෝගික හා ව්‍යවසායකත්ව නිපුණතා සංවර්ධනයට භාවිතයට අවශ්‍ය කුසලතා ප්‍රගුණ කිරීමත් එක අරමුණක්. මෙතෙන්දි කියන්න ඕන පුතේ අපේ දරුවෝ විශ්වවිද්‍යාල වලට ගිහිල්ලා ආවට පස්සේ විශ්වවිද්‍යාලයෙන් පස්සේ රජයේ රැකියාවක්ම බලාපොරොත්තු වන අවස්ථා අපි දකිනවා. වර්තමානයේ වෙනකොට රැකියාවල් බලාපොරොත්තුව උද්ඝෝෂණය කරමින් පෙළපාලියන දරුවෝ අපි දකිනවා. නමුත් අපි මේ අපේ විෂය තුලින් බලාපොරොත්තු වෙනවා දරුවෙක් අනාගතයේදී තමන් කොහොමද ව්‍යවසායකයෙක්ගේ නිපුණතා වර්ධනය කරගෙන ව්‍යවසායකත්ව මානසිකත්වයක් තමන් තුළ ගොඩනගාගෙන සාර්ථකව තාක්ෂණික ලෝකයට මුහුණ දීලා යහපත් පාරිභෝගිකයෙක් විදිහටත් යහපත් ව්‍යාපාරයෙක් විදිහටත් සමාජයට දායක වෙලා තමන්ගේ කුසලතා තුලින් මේ ප්‍රයෝජන අරගෙන රටටත් සමාජයටත් කොහොමද අපි දායක වෙලා අපේ හැකියාව පෙන්නලා යහපත් ව්‍යාපාරයක් කරන්න ව්‍යවසායකත්වයක් ගොඩනගන්නේ කියන එක. ඒ අනුව දරුවන් තුල ව්‍යාපාරික එහෙම නැත්නම් ව්‍යවසායකත්ව මානසිකත්වයක් ගොඩනගීමට යොමු කිරීමත් මෙම විෂයේ එක අරමුණක්. ඒ වගේම තමයි ස්වභාව ධර්මයේ පුජ්‍යලයා අතර ඇති අන්‍යෝන්‍ය සම්බන්ධතාව ජාතික හා ගෝලීය පාරිසරික ගැටලු අධ්‍යයනය කර ගනිමින් තිරසර ලෙස සම්පත් භාවිතා කළ හැකි ආකාරයට ජීවන රටාවට හැඩගසන එක ලොකුම අරමුණක් අපේ. මොකද වර්තමානයේ වෙනකොට අපි දන්නවා සමාජයේ ගොඩක් අය තමන්ගේ දේවල් කරගන්නකොට පරිසරයේ තියෙන ස්වභාවික දේවල් ස්වභාව ධර්මයේ ඒ වගේම පවතින සම්පත් කෙරෙහි කිසි ලැබිකමක් නැහැ. තමන්ගේ වැඩේ කරගන්න බලන්නේ අනිත් අය ගැන හිතන්නේ නැහැ. නමුත් අපි බලන්න ඕන වර්තමානයේ තියෙන සම්පත් වලින් අපි ප්‍රයෝජනයක් අරගෙන ඒවා යහපත් ලෙස භාවිතා කරමින් අනිසි විදිහට නාස්ති නොකර අනාගත සමාජයටත් එහෙම නැත්නම් අනාගත පරම්පරාවටත් ඒ සම්පත් පරිභෝජනය කරන්න පුළුවන් විදිහට ඉදිරි කරමින් තිරසර විදිහට සම්පත් භාවිතා කරන්නේ කොහොමද කියන එකත් අපේ දරුවන්ට අපි මේ විෂය තුලින් දීම එක අරමුණක්. ඉතින් අපේ විෂය අරමුණු ගත්තාම ඔබට තේරෙනවා ඇති මේ විෂය කොච්චර සමාජයට, පුජ්‍යලයාට, පරිසරයට, ඒ වගේම රටට, ලෝකයට කොච්චර දායකත්වයක් දරන්න පුළුවන් විෂයක්ද කියන එක. ඉතින් අපි බලමු විෂය නිර්දේශය ගත්තොත් අපේ විෂයේ කලා විෂය ධාරාව සහ තාක්ෂණ වේදීය විෂය ධාරාව යටතේ මම කිව්වා උසස් පෙළ හදාරන්න පුළුවන් කියලා. ඒ අනුව විෂය නිර්දේශය නිපුණතා 14කින් යුක්තයි. ඒ නිපුණතා 14 යටතේ නිපුණතා මට්ටම් විශාල ප්‍රමාණයක් ඔබට ඉගෙන ගන්න පුළුවන්. ඒ නිපුණතා මට්ටම් ගැන සහ නිපුණතා ආවරණය වෙලා තියෙන්නේ විෂයේ තුල මෙන්න මේ විෂය අන්තර්ගත විවිධ අංශ එහෙම නැත්නම් ඒකක තුලින්. මේ ගෘහාර්ථික විද්‍යාව විෂය තුලින් අපි ආහාර තාක්ෂණය, ගෘහ කළමනාකරණය, රෙදිපිලි තාක්ෂණය, ඒ වගේම ව්‍යවසායකත්වය කොහොමද විවේකයේ ඵලදායීව ගත කරන්නේ? ඒ වගේම ළමා සංවර්ධනය. මෙන්න මේ කියන විෂයේ ඒකක අර නිපුණතා 14 යටතේ ඔබට 12 දී සහ 13 දී ඉගෙන ගන්න පුළුවන්. මේ ඔබට දකින්න ලැබෙන්නේ ඒ නිපුණතාවයේ යටතේ යොමු කරලා තියෙන කාලච්ඡේද සංඛ්‍යාව. ඔබට මම ඉදිරියේදී සම්පූර්ණ විෂය නිර්දේශය දැක බලා ගන්න සහ නැවත පරිහරණය කරන්න අවස්ථාව සලසනවා. ඒ වගේම බලමු ගෘහාර්ථික විද්‍යා විෂය කියන එක පුතේ අපේ රටේ විතරක් නෙමෙයි ඔබ අන්තර්ජාලයට ගිහින් බලන්න ගෘහාර්ථික විද්‍යා විෂය ගොඩක් රටවල
සංවර්ධිත සහ සංවර්ධනයෙන් වෙමින් පවතින බොහෝ රටවල ගෘහාර්ථික විද්‍යා විෂය තුලින් විවිධ රැකියා අවස්ථා ඒ වගේම විවිධ පාඨමාලා උසස් අධ්‍යාපනය සඳහා ඔබට අවස්ථාව ලැබෙනවා. එතෙන්දී රජයෙන් ඒ වගේම පෞද්ගලිකව ආයතන වලින් මේ විෂය හදාරන්න අවස්ථාව ලැබෙනවා. මානව ගුණධර්ම ඒ වගේම පරිසරය සම්බන්ධව ආර්ථිකය සම්බන්ධව ඊළඟට කොහොමද සමාජයේ මං කලින් කිව්වා වගේ අපේ විෂය අරමුණු වගේම සමාජ ශීලී දරුවෙක් විදිහට කොහොමද ඔබ හැදෙන්නේ ඊළඟට එකිනෙකා අතර sannivedanaya කුජල අන්තර් සම්බන්ධතා ගොඩනගා ගැනීමේදී sannivedana කුසලතාවයේ ඉතා වැදගත් මේ විෂය යටතේ sannivedana හැකියාව ඒ වගේම නිවසේ ආර්ථිකය ගොඩනගා ගන්නේ කොහොමද ඒ වගේම ව්‍යවසායකත්වයක් තුලින් අපි ව්‍යාපාරයකට යොමු වෙන්නේ කොහොමද ඒ වගේම වර්තමානයේ වෙනකොට ගොඩාක් ප්‍රශ්නයක් වෙලා තියෙන ජීවන පුරුද්දක් එහෙම නැත්නම් යහපත් පෞල් ජීවිතයක් එහෙම නැත්නම් යහපත් පෞල් පරිසරයක් ගොඩනගා ගැනීමට කොහොමද මේ විශේෂයෙන් දායකත්වයේ කියන මෙන්න මේ අංශය යටතේ අපේ රටේ විතරක් නෙමෙයි පුතේ අපිට විදේශ රටවලිනුත් මේ විෂය තුලින් උසස් අධ්‍යාපනය සහ රැකියාවලට යන්න අවස්ථාව ලැබෙනවා. ඔබ වර්තමානයේ තාක්ෂණය සමග ඉන්න දරුවෝ විදියට අන්තර්ජාලයට ගිහින් බලන්න ගෘහාර්ථික විද්‍යා විෂයෙන් අපිට යන්න තියෙන දුර. ඉතින් බලමු උසස් පෙළ විෂය ධාරාව තුල ගෘහාර්ථික විද්‍යා විෂය කලා විෂය ධාරාව යටතේ කොහොමද අන්තර්ගත වෙන්නේ. එතකොට පුතේ මම මෙතෙන්දී ගෘහාර්ථික විද්‍යා විෂය ගැන විතරක් නෙමෙයි ඔබට ගෘහාර්ථික විද්‍යා විෂය ඇතුළත් පළමු විෂය කාණ්ඩය ඔබ කලා විෂය ධාරාවෙන් විෂය තෝරගන්නකොට කාණ්ඩ 4ක් යටතේ විෂය පෙළ ගැස්සිලා තියෙනවා ඒ කාණ්ඩ 4න් තෝරගන්න අවස්ථාව ඔබට ලැබෙනවා ඒ අනුව තෝරගැනීමේදී එක එක ප්‍රතිපත්ති එහෙම නැත්නම් එක එක විධිවිධාන තියෙනවා අපි ඒවා ඉස්සරහට බලමු මොනවද කියලා ගෘහාර්ථික විද්‍යා විෂය ඇතුළත් පළමු විෂය කාණ්ඩය උසස් පෙළ ඒ යටතේ විෂයන් ගොඩක් තියෙනවා ඒව ගැන අපි කතා කරමු කලා විෂය ධාරාවට විෂයන් රාශියක් ඇති බැවින් විෂය කාණ්ඩ 4කට බෙදලා තියෙනවා. ඒතකොට ඔබ දන්නවා කලා විෂය හදාරන දරුවෝ විදියට හෝ කලා විෂය ගැන අහලා තියෙන දරුවෝ විදියට උසස් පෙළ කලා විෂයට විෂයන් ගොඩාක් තියෙනවා. මේ නිසා මේවා විෂය කාණ්ඩ 4කට බෙදලා තියෙනවා. ඒතකොට පළමු කාණ්ඩයෙන් පමණක් විෂයන් 3ම තෝරගන්න ඔබට අවස්ථාවක් තියෙනවා. පළමු කාණ්ඩයේ තියෙන විෂයන් වලින්ම විෂයන් 3ම ඔබට තෝරගන්න අවස්ථාවක් තියෙනවා. ඒ වගේම 4 වෙනි කාණ්ඩයේ විෂයන් ගොඩක් වෙලාවට ජාතික හා සංഭാෂණ විෂයන් තමයි මේ 4 වෙනි කාණ්ඩයට අයත් වෙන්නේ. ඒකට 4 වෙනි කාණ්ඩයේ විෂයන් පමණක් තෝරගන්න අවස්ථාවේදී හැර සෑම විටම මේ පළවෙනි කාණ්ඩයෙන් විෂයක් තෝරා ගැනීම අනිවාර්යයි. ඒ කියන්නේ ඔබ ජාතික හා සංഭാෂණ විෂයන් 3ක්ම තෝරගන්න ඕන නම් මේ ගැටලුව නැහැ. ඒ විෂයන් තෝරගන්න නැතුව වෙන විෂයන් තෝරගන්නව නම් අනිවාර්යයෙන්ම මේ පළවෙනි කාණ්ඩයේ විෂයක් තෝරගන්න ඕන. අපි බලමු එතකොට ජාතික භාෂා විෂයන් විදියට අපේ උසස් පෙළ විෂය ධාරාවල් වල කලා විෂය යටතේ සිංහල දෙමළ ඉංග්‍රීසි විෂයන් ක්‍රියාත්මක වෙනවා. ඒ වගේම සංഭാෂණ විෂයන් යටතේ අරාබි පාලි සංස්කෘත වගේ විෂයන් ක්‍රියාත්මක වෙනවා. එතකොට මේ විෂයන් තුනක් තෝරගත්තොත් ඔබට පළවෙනි කාණ්ඩයෙන් විෂයක් තෝර ගැනීම අනිවාර්ය නැහැ. එතකොට පළවෙනි කාණ්ඩයට අදාළ විෂයන් තමයි පුතේ ආර්ථික විද්‍යාව, ගෘහාර්ථික භූගෝල විද්‍යාව, ඉතිහාසය, ගෘහාර්ථික විද්‍යාව, කුෂි විද්‍යාව, ගණිතය හෝ සංයුක්ත ගණිතය. මේ තුනම එක විෂයක් යටතේ තියෙන. එතකොට ඔබට තෝරගන්න වෙනවා එක්ක කුෂි විද්‍යාව, එක්ක ගණිතය, එක්ක සංයුක්ත ගණිතය. ඒ වගේම sannivedanaya සහ මාධ්‍ය අධ්‍යයනය, තොරතුරු හා sannivedana තාක්ෂණය, ගිණුම්කරණය, ව්‍යාපාර සංඛ්‍යානය, දේශපාලන විද්‍යාව, තර්ක ශාස්ත්‍රයේ විද්‍යාත්මක ක්‍රමය, තාක්ෂණ වේදී විෂයන් එක් විෂයක් පමණක් මෙන්න මේ කියන විෂයන් යටතේ බෙදිලා තියෙනවා. එතකොට අපි බලමු කලා විෂය යටතේ දෙවනි විෂය කාණ්ඩයට අයිති විෂයන්. ආගමික විෂයන් බොහෝ දුරට මෙතන ක්‍රියාත්මක වෙන්නේ දෙවනි කාණ්ඩයට අයිති වෙන්නේ මෙන්න මේ කියන ආගමික විෂයන්. බුද්ධ ධර්මයේ, හින්දු ක්‍රිස්තු ධර්මයේ, ඉස්ලාම්, බෞද්ධ ශිෂ්ටාචාරය, හින්දු ශිෂ්ටාචාරය, ක්‍රිස්තියානි ශිෂ්ටාචාරය, ඉස්ලාම් ශිෂ්ටාචාරය සහ ග්‍රීක හා රෝම ශිෂ්ටාචාරය. ඒතර කලා විෂයන් ධාරාවට අයත් දෙවනි කාණ්ඩයේ විෂයන් තමයි මේ. තුන්වෙනි විෂය කාණ්ඩය කලා විෂය ධාරාව. එතෙන්දී සෞන්දර්ය අධ්‍යාපනික විෂයන් තමයි තුන්වෙනි කාණ්ඩයට අයිති වෙලා තියෙන්නේ. චිත්‍ර, නර්තනය, සංගීතය හා නාට්‍ය හා රංග කලාව මේ යටතේ විෂයන් ඔබට තෝරගන්න පුළුවන්.
අතරවන කාණ්ඩයේ යටතේ අපොස උසස් පෙළ කලා විෂයට විෂය තෝරා ගැනීමේදී විෂයන් කොටස් තුනක් තියෙනවා. ජාතික භාෂා, සම්භාව්‍ය භාෂා සහ විදේශ භාෂා. එතකොට මේවෙන් තෝරා ගැනීමේදී ජාතික භාෂා මම ඉස්සෙල්ලා කිව්වා වගේ සිංහල, දෙමළ, ඉංග්‍රීසි, සම්භාව්‍ය භාෂා, අරාබි, පාලි, සංස්කෘත, විදේශ භාෂා විදියට චීන, ප්‍රංශ, ජර්මන්, හින්දි, ජපාන්, මැලේ සහ රුසියන් කියන භාෂා ඉගෙන ගන්න පුළුවන්. ඉතින් අපි බලමු තාක්ෂණ වේදීය විෂය ධාරාව යටතේ කොහොමද අපේ විෂය තෝරගන්න තියෙන අවස්ථාව කියලා. ඒතකොට තාක්ෂණ විෂය ධාරාවේ පුතේ ප්‍රධාන කොටස් දෙකක් තියෙනවා. අනිවාර්ය කොටස් දෙකක්. ඒ කොටස් දෙක යටතේ වෙනම විෂය ධාරා දෙකක් විදිහටත් මේක ක්‍රියාත්මක කරන්න පුළුවන්. තාක්ෂණ වේදීය විෂය ධාරාව යටතේ තවත් අංශ දෙකක් ක්‍රියාත්මක වෙනවා. එකක් තමයි ජෛව පද්ධති තාක්ෂණ වේදීය විෂය ධාරාව. අනිත් එක ඉංජිනේරු තාක්ෂණ වේදීය විෂය ධාරාව. ඒ අනුව ජෛව පද්ධති තාක්ෂණ වේදීය යටතේ ඔබට ඉගෙන ගන්න ලැබෙනවා ජෛව පද්ධති තාක්ෂණ වේදීය සහ තාක්ෂණ වේද සඳහා විද්‍යාව. ඒ කියන්නේ තාක්ෂණ වේදීය විෂය ඉගෙන ගැනීමට සහාය විදියට ඔබට මේ තාක්ෂණ වේද විෂයන් යටතේ තියෙන විද්‍යාත්ව කොටස් පහසුවෙන් හඳුනා ගැනීම, පහසුවෙන් අවබෝධ කර ගැනීම සඳහා තාක්ෂණ වේදීය සඳහා විද්‍යාව කියලා විෂයක් ඔබට උගන්වනවා. ඒ වගේම ඉංජිනේරු තාක්ෂණ වේදීය විෂය ධාරාව යටතේ අනිවාර්යෙන්ම ඉංජිනේරු තාක්ෂණ වේදීය විෂය ඉගෙන ගන්න අවස්ථාව ලැබෙනවා. ඒ වගේම දෙවන විෂය විදියට තාක්ෂණ වේදීය සඳහා විද්‍යාව කියන විෂය ඔබට තෝරගන්න නෙමෙයි ඔබට අනිවාර්යෙන්ම කරන්න ඕන විෂයක් ඒ. එතකොට මේ විෂයන් දෙක මේ විෂය ධාරාවට අනිවාර්යෙන්ම අපි ක්‍රියාත්මක කරනවා. ඔබ තෝරගන්න දෙයක් නැහැ. ඔබට අනිවාර්යෙන් මේ ජෛව පද්ධති තාක්ෂණ වේදීය විෂය ධාරාව යටතේ සහ ඉංජිනේරු තාක්ෂණ වේදීය විෂය ධාරාව යටතේ මේ හඳුන්වලා මේ පෙන්නලා දීලා තියෙන විෂයන් දෙක අනිවාර්යෙන් ඔබ කරන්න ඕන. ඊට පස්සේ ඔබට තියෙනවා තුන්වෙනි විෂය විදියට තාක්ෂණ වේදීය විෂය ධාරාව යටතේ තෝරගන්න විෂයන් 11ක්. එතකොට එන්නේ විෂයන් 11න් එකක් තමයි මම මේ කතා කරන ගෘහාර්ථික විද්‍යා විෂය. එතකොට විෂය ධාරා දෙක මම කලින් කිව්වා වගේ ජෛව පද්ධති තාක්ෂණ වේදීය සහ ඉංජිනේරු තාක්ෂණ වේදීය විෂය ධාරාව. මේ විෂය ධාරාව දෙක යටතේ අනිවාර්ය විෂයන් දෙක මම කලින් කිව්වා. ඊට අමතරව මෙන්න මේ විෂයන් 11න් ඔබට එකක් තෝරගන්න අවස්ථාව තියෙනවා. ඒ අතර තෝරගන්න තියෙන විෂයන් තමයි ආර්ථික විද්‍යාව, භූගෝල විද්‍යාව, ඒ වගේම ගෘහ ආර්ථික විද්‍යාව, ඉංග්‍රීසි, සංනිවේදනය හා මාධ්‍ය අධ්‍යයනය, තොරතුරු සහ සංනිවේදන තාක්ෂණය, චිත්‍ර, ව්‍යාපාර අධ්‍යයනය, කෘෂි විද්‍යාව, ගිණුම්කරණය, ගණිතය කියන විෂයන් 11න් ඔබට කැමති විෂයක් තෝරගන්න පුළුවන්. ඉතින් මම මේ තාක්ෂණ වේදීය විෂය ධාරාව යටතේ ගෘහාර්ථික විද්‍යා විෂය ඔබට තෝරගන්න අවස්ථාව තියෙන්නේ පුතේ මෙන්න මේ විෂයන් 11 තුලින් තමයි. එතකොට අපි බලමු මේ ගෘහාර්ථික විද්‍යා විෂය ධාරාව ඔබ අපොස උසස් පෙළ විෂයක් විදියට තෝරගත්තොත්, කලා විෂය ධාරාවෙන් තෝරගත්තොත් ඔබට මේ විෂය යටතේ උසස් අධ්‍යාපනයේ එහෙම නැත්නම් උපාධි පැවැත්වෙන විශ්වවිද්‍යාල මේ ගෘහාර්ථික විද්‍යාව සමග උසස් පෙළ කලා විෂයන් අධ්‍යයරුවොත් ඔබට විවිධ උපාධි සඳහා යොමු වෙන්න පුළුවන් විශ්වවිද්‍යාල කොළඹ විශ්වවිද්‍යාලය, ශ්‍රී ලංකා සබරගමු විශ්වවිද්‍යාලය, කැලණිය විශ්වවිද්‍යාලය, ශ්‍රී ලංකා අග්නිදිග විශ්වවිද්‍යාලය, යාපනීය විශ්වවිද්‍යාලය සහ ඒ වගේම වර්තමානයේ වෙනකොට ඔබ බොහෝ දන්නවා විදේශ විශ්වවිද්‍යාල සඳහා අපේ දරුවෝ යොමු වෙනවා. විශාල වශයෙන් අර මම කලින් කිව්වා වගේ ගෘහාර්ථික විද්‍යා විෂය තුලින් විදේශ විශ්වවිද්‍යාල වලට යන්න අවස්ථාව ගොඩක් ලැබෙනවා. ඒ වගේම ගෘහාර්ථික විද්‍යා විෂය යටතේ අපි බලමු විශ්වවිද්‍යාල අධ්‍යාපනයට අමතරව වෘත්තීය අධ්‍යාපන අවස්ථා මොනවද කියලා. ඒ අතර විද්‍යාපීඨ අධ්‍යාපන අවස්ථාව ඔබට හිමි කරගන්න පුළුවන්. ඒ වගේම ගෘහාර්ථික විද්‍යා ඩිප්ලෝමා පාඨමාලාව තියෙනවා නයිවල. ඒ පාඨමාලාවට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ වගේම හෝටල් පාසල් පාඨමාලා, ශ්‍රී ලංකා පේශකර්මාන්තයේ, ඊළඟට පෞද්ගලික පුහුණු ආයතන, ඔය ස්ට්‍රීට් වගේ ආයතන, ඒ වගේම හෝටල් පාසල් ආයතන, ඒ වගේ දේවල් සඳහා ඔබේ වෘත්තීය අධ්‍යාපනයට ඔබට යොමු වෙන්න පුළුවන්. ඒ වගේ රාශියක් තියෙනවා. එතකොට අපි බලමු ජෛව පද්ධති තාක්ෂණ වේද උපාධිය කියන ඒ ශ්‍රේෂ්ඨ යටතේ ඔබ ගෘහාර්ථික විද්‍යා විෂය තෝරගත්තොත් ඔබට යන්න පුළුවන් ඒ ජෛව පද්ධති තාක්ෂණ වේදීය විෂය
සමග ගෘහාර්ථික විද්‍යාව විෂය කිරීම තුලින් ඔබට යන්න පුළුවන් විශ්වවිද්‍යාල. ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලය, යාපනයේ විශ්වවිද්‍යාලය, නැගෙනහිර විශ්වවිද්‍යාලය, ඊළඟට වයඹ විශ්වවිද්‍යාලය, රජරට විශ්වවිද්‍යාලය, කොළඹ විශ්වවිද්‍යාලය, ශ්‍රී ලංකා ඌව වෙල්ලස්ස විශ්වවිද්‍යාලය, ශ්‍රී ලංකා අග්නින්දික විශ්වවිද්‍යාලය, රුහුණු විශ්වවිද්‍යාලය, ශ්‍රී ලංකා සබරගමු විශ්වවිද්‍යාලය. මෙන්න මේවට ඔබට යන්න අවස්ථාව ලැබෙනවා උසස් පෙළ ජෛව පද්ධති තාක්ෂණ වේදය හරහා ගෘහාර්ථික විද්‍යාව ඉගෙන ගත්තොත්. ඒ වගේම ඉංජිනේරු තාක්ෂණ වේදයේ උපාධිය එන්නේ යටතේ ඔබ ගෘහාර්ථික විද්‍යාව විෂය තෝරගත්තොත් මෙන්න මේ කියන විශ්වවිද්‍යාල වලට ඔබට විවිධ උපාධි පාඨමාලා හැදෑරීම සඳහා යොමු වෙන්න පුළුවන්. ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලය, කැලණිය විශ්වවිද්‍යාලය, යාපනයේ විශ්වවිද්‍යාලය, ඒ වගේම රුහුණු විශ්වවිද්‍යාලය, ශ්‍රී ලංකා සබරගමු විශ්වවිද්‍යාලය, ශ්‍රී ලංකා වයඹ විශ්වවිද්‍යාලය, ඊළඟ වගේම ශ්‍රී ලංකා රජරට විශ්වවිද්‍යාලය, කොළඹ විශ්වවිද්‍යාලය සහ ශ්‍රී ලංකා ඌව වෙල්ලස්ස විශ්වවිද්‍යාලය. ඉතින් දරුවනේ ඔබට මේ තාක්ෂණ වේදයේ විෂය ධාරාව යටතේ ප්‍රථම උපාධිය ලබා ගත්තට පස්සේ අපි දන්නවා විවිධ ප්‍රායෝගික ක්‍රියාකාරකම් සඳහා විවිධ ආයතන වලට විවිධ කාර්මික ආයතන වලට ඒ විෂයන් ධාරාවේ තාක්ෂණ වේදයේ විෂය ධාරාවේ පවතින කාර්මික අංශ සඳහා විශේෂ පුහුණු වීම විශේෂ හැදෑරීම් සඳහා ඔබව වෙන බාහිර ආයතන වලට යොමු කරනවා. ඒ වගේම වර්තමානයේ වෙනකොට ඔබේ මේ පාඨමාලාව සඳහා උසස් පෙළ තාක්ෂණ වේදයේ සඳහා විවිධාකාර වූ ආයතන මගින් ඔබේ දැනුමට සරිලන ඔබේ හැකියාවට කුසලතාවට සරිලන ආයතන බිහි වෙමින් පවතිනවා. ඒ වගේම බිහි කරලා ඒවයින් රැකියා අවස්ථා ඔබට අනාගතයේදී උදා කරන්න සූදානමින් ඉන්නවා. ඒ අනුව මෙතන මේ තියෙන අදහස් ටිකෙන් ඔබට ලොකු දෙයක් ගන්න පුළුවන්. ඔබ අනාගතයේදී තාක්ෂණ වේදය හරහා විෂය තෝරගත්තොත් මෙන්න මේ කියන ආයතන හරහා ඔබට ඔබේ උසස් අධ්‍යාපනයට යොමු වෙන්න පුළුවන්. ඊළඟට අපි බලමු ඒ විශ්වවිද්‍යාලවල පවතින උපාධි පාඨමාලා මොනවද? ඒ පාඨමාලා වලට අපේ විෂයත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන් කියන එක තමයි මම මෙතෙන්දි මේ පැහැදිලි කරන්න යන්නේ. එතකොට මොරටුව විශ්වවිද්‍යාලයේ තියෙනවා පුතේ වාස්තු විද්‍යා උපාධිය, භූමි නිර්මාණ වේදී උපාධිය, විලාසිතා නිර්මාණ හා නිපැයුම් ප්‍රවර්ධනය, ඒ වගේම නිර්මාණ වේදිය. එතකොට මෙන්න මේ කියන විෂයන් යටතේ මේ විෂයන් මොරටුව විශ්වවිද්‍යාලයේ මේ යටතේ උපාධිය හදාරන්න අපේ විෂය සමග අපිට ඉදිරිපත් වෙන්න පුළුවන්. ඒ වගේම ඌව වෙල්ලස්ස විශ්වවිද්‍යාලයේ තියෙනවා ආගන්තුක සත්කාරය හා සංචාරක ව්‍යාපාරය සහ සිද්ධි පිළිබඳ කලා උපාධිය. ඒ වගේම ව්‍යවසායකත්ව හා කළමනාකරණ උපාධිය, කාර්මික තොරතුරු තාක්ෂණය. මෙන්න මේ කියන පාඨමාලා වලට මේ කියන උපාධි පාඨමාලා වලට ගෘහාර්ථික විද්‍යාව විෂයත් එක්ක උසස් පෙළ විෂය හැදෑරීම තුලින් ඌව වෙල්ලස්ස විශ්වවිද්‍යාලයට ඔබට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ වගේම අග්නිදිග විශ්වවිද්‍යාලයේ තියෙනවා කළමනාකරණ හා තොරතුරු තාක්ෂණ උපාධිය. මේ සඳහා අවස්ථාව තියෙනවා. ඒ වගේම ශ්‍රී ලංකා රජරට විශ්වවිද්‍යාලයේ සංචාරක සහ ආගන්තුක සත්කාරය කළමනාකරණය කියන උපාධිය හදාරන්න පුළුවන්. ඒ වගේම වර්තමානයේ මම දන්න තරමින් මේ අවුරුද්දේ ආරම්භ කරපු ගම්පහ වික්‍රමාරච්චි දේශීය වෛද්‍ය විශ්වවිද්‍යාලයේ සෞඛ්‍ය තොරතුරු සහ sannivedana තාක්ෂණීය උපාධිය, ජීව වෛද්‍ය තාක්ෂණ වේදී උපාධිය, දේශීය ඖෂධ තාක්ෂණ වේදී උපාධිය, යෝග සහ පාරමනෝ විද්‍යාව යන උපාධි පාඨමාලා හදාරන්න පුළුවන් තාක්ෂණ විෂය ධාරාව යටතේ ඔබ ගෘහාර්ථික විද්‍යාව විෂයත් තෝරගෙන කටයුතු කිරීමෙන්. ඒ වගේම ශ්‍රී ලංකා සබරගමු විශ්වවිද්‍යාලයේ තියෙනවා ශාරීරික අධ්‍යාපනය, ක්‍රීඩා විද්‍යාව හා කළමනාකරණය, සංචාරක සහ ආගන්තුක සත්කාර කළමනාකරණය. මේ විෂය ධාරාවන් වලට ඔබට ඇතුල් වෙන්න පුළුවන් ගෘහාර්ථික විද්‍යා විෂය වගේම ඕනම විෂය ධාරාවක් ඕනම විෂයක් හැදෑරීම තුලින්. එතකොට ඔබට දකින්න ලැබෙනවා ඔබ සාමාන්‍ය පෙළ පන්තියේදී ඉඳලා උසස් පෙළ ඒ වගේම උසස් අධ්‍යාපනයේදී විවිධ ආයතනවලදී අපිට අපේ ප්‍රායෝගික ක්‍රියාකාරකම් විවිධ ආකාරයට තියෙනවා. මේවා දකිනකොට ඔබට ගැටලුවක් වෙන්න පුළුවන්.
අපොස උසස් පෙළ විභාගයේදී ඔබට ප්‍රායෝගික පරීක්ෂණ දෙකයි තියෙන්නේ. ආහාර පිසීම සහ ස්ථානීය පරීක්ෂණයක්. එතකොට ඒ දෙකෙන් ඔබට උපරිම ලකුණු ලබා ගන්න පුළුවන්. කුසලතාවය, ඒ හැකියාව, ඒ නිපුණතාවය තුලින් ඔබට විශ්වවිද්‍යාල අධ්‍යාපනය නොලැබුවත් ස්වයං රැකියාව සඳහා යොමු වෙන්න පුළුවන්. ඒ වගේම විශ්වවිද්‍යාල අධ්‍යාපනය හෝ වෙනත් වෘත්තීය අධ්‍යාපනයකට යොමු වුණොත් ඔබට සාර්ථක වෘත්තිකයෙක් වෙන්න, සාර්ථක ව්‍යවසායකයෙක් වෙන්න මේ විෂය ධාරාව උදව් වෙනවා. එතෙන්දී ප්‍රායෝගික ක්‍රියාකාරකම්, ප්‍රායෝගික විෂයන් අපි කීපයක් යටතේම ප්‍රායෝගික කොටස් ඉගෙන ගන්නවා. රෙදිපිලි පැත්තෙන් නිවාස එහෙම නැත්නම් ගෘහයක් පාලනය කිරීම, කළමනාකරණය, නිවැරදිව දරුවන් හදා වඩා ගැනීම, යහපත් ගුණධර්ම තුලින් දරුවන්ගේ පෞරුෂය ගොඩනගන එක, ඒවා ඊට අමතරව මේ ආහාර හා පෝෂණය පැත්තෙන් ප්‍රායෝගික ක්‍රියාකාරකම් ගොඩක් ඔබට ඉගෙන ගන්න ලැබෙනවා. විභාගෙදී අපොස උසස් පෙළ විභාගෙදී ඔබෙන් ඇගීමට ලක් කරන්නේ ආහාර පිසීම සම්බන්ධව ප්‍රායෝගික පරීක්ෂණය. ඊට අමතරව පැය භාගික වගේ ඉතා කෙටි කාලෙක ස්ථානීය පරීක්ෂණයක් පවත්වලා ප්‍රායෝගික ක්‍රියාකාරකම් දෙකක් යටතේ ඔබට ලකුණු හම්බ වෙනවා. ඒ අනුව මම හිතන විදිහට ඔබට වැඩි ලකුණු ප්‍රමාණයක් ගන්න පුළුවන් අංශ දෙකක් තමයි මේ ප්‍රායෝගික විභාගයේ කොටස් දෙක. ඒ වගේම ඔබට ඉදිරියේදී විවිධ අවස්ථා තියෙනවා කියලා මම කලින් කිව්වා. වැඩ ලෝකයට පිවිසීමේදී අනාගතයේ අපේ රටටත් ඒ වගේම බාහිර විදේශීය රටවල රැකියාව සඳහා යොමු වෙන්න බලාපොරොත්තු වෙන ඔබටත් ගොඩක් මේ සංචාරක සේවා අංශයේ රැකියාව විවිධ අංශ චෙෆ් කෙනෙක්ම කියන එක නෙමෙයි බලාපොරොත්තු වෙන්නේ මෙතෙන්දි පුතේ. කුඩා තැන ඉඳලා ඉහළටම යනකොට විවිධ ශ්‍රේෂ්ඨ විවිධ තනතුරු සඳහා ඔබට ක්‍රමක්‍රමයෙන් ඔබේ හැකියා පාඨමාලා වැඩි දියුණු කරමින් ඉදිරියට යන්න පුළුවන්. ඉහළම ඔබ නිතර දකින, නිතර බලාපොරොත්තු වෙන, නිතර හිතන වෛද්‍යවරයෙක්, ඉංජිනේරුවරයෙක් ගන්න, ඒ හා සමාන උසස් ලෙස ජීවත් වෙන්න, ඔබේ ව්‍යාපාර පැත්ත, එහෙම නැත්නම් ඔබේ ආර්ථිකය ගොඩනගා ගන්න මේ ගෘහාර්ථික විද්‍යා විෂය තුලින් අනිවාර්යයෙන්ම හැකියාවක් තියෙනවා කියන එක මෙතෙන්දී ඔබට තේරුම් ගන්න අවස්ථාව ලැබෙනවා. ඒ වගේ විවිධ අවස්ථා තමයි මේ ඔබට දකින්න ලැබෙන්නේ. හෝටල් පද්ධතියේදී, සංචාරක හෝටල් සේවාවේදී, ඒ වගේම ව්‍යවසායකත්ව ලෝකයේදී ඔබට යන්න තියෙන අවස්ථා, ඒ වගේම උසස් අධ්‍යාපන අවස්ථා, ඒ වගේම සමාජයේ ඔබට යම් තැනකට යන්න මේ කියන අවස්ථා කොහොමද ඔබට හේතු වෙන්නේ කියන එක මෙතනින් ඔබට දකින්න ලැබෙනවා. අපේ උවමනාව කැපවීම තියෙනවා නම් පුතේ ඕනම විෂයක් තුලින් අපේ දක්ෂතාවය ඉදිරියට ගෙන යන්න පුළුවන්. ඒ අනුව ඔබට මම හිතනවා හැකියාව, කැමැත්ත, සුදුසුකම තියෙනවා නම් මේ විෂය තෝරා ගැනීම ඔබේ අනාගත ඉලක්ක ජය ගන්න හේතුවක් වේවි. ඒ වගේම වෘත්තීය අධ්‍යාපනයේ පමණක් නෙමෙයි ඔබට ගුරුවරියක් ලෙස, එහෙම නැත්නම් කතිකාචාර්යවරියක් විදියට, ඒ වගේම මේ ගෘහ නිර්මාණ ශිල්පියෙක් විදියට යොමු වෙන්න මූලික අවස්ථා මේ විෂය ධාරාව තුලින් උසස් පෙළදී ලැබෙනවා. එතකොට එතනින් එහාට වැඩි දියුණු කර ගැනීම සඳහා ඔබට විවිධ පාඨමාලා අවස්ථා ලැබෙනවා. ඉතින් විෂයේ උසස් පෙළ ඉගෙන ගැනීම තුලින් ඔබ අනාගත වැඩ ලෝකයට යොමු කරන්න මේ විෂය හේතු වෙනවා කියලා කිව්වේ මම ඒකයි. එතකොට 12 13 ගෘහාර්ථික විද්‍යා විෂය නිර්දේශයේ මම ඔබට කිව්වා ඉදිරියේදී දකින්න, නිතර බලන්න අවස්ථාව දෙනවා කියලා. ඉතින් මෙතන ඉඳලා ඔබට ගෘහාර්ථික විද්‍යා විෂය 12 13 විෂය නිර්දේශයේ සම්පූර්ණයෙන් පෙළගස්සලා තියෙනවා. ඔබට ඒක කියවලා බලලා තේරුම් අරගෙන ඔබ මේ විෂය තෝරගත්තොත් ඔබට කොහොමද වෙන්නේ? මොනවද තියෙන වාසි, ඔබේ අනාගත ඉලක්කය ජය ගන්න මේක ප්‍රයෝජනවත් වේවිද කියන එක තේරුම් ගන්න පුළුවන්. එහෙමනම් පුතේ අපි බලමු දිගින් දිගටම 12 13 විෂය නිර්දේශය මම මෙතනින් ඉක්මනින් යවනවා. නමුත් ඔබට ඩවුන්ලෝඩ් කරගෙන මේක අධ්‍යයනය කරන්න පුළුවන්. ධාතුන ශ්‍රේණියට අදාළ විෂය නිර්දේශය.
මේ අතර තියෙනවා නිපුණතාවය කියන්නේ මොකද්ද? නිපුණතා මට්ටම. ඒ අතර ඔබ ඉගෙන ගන්න ඕන විෂය කරුණු ටික. ඒ විෂය කරුණු ටික ඉගෙන ගත්තාම ඔබ තුල ඇති වෙන්න ඕනි මොන ඉගෙනුම් ඵලයද? ඒ වගේම මේ විෂය නිපුණතා මට්ටමට ඔබට ඉගෙන ගන්න පන්ති කාමරයේදී කොච්චර කාලච්ඡේද ප්‍රමාණයක් තියෙනවද කියන එක මේ තුල ඔබට අන්තර්ගත වෙලා තියෙනවා. ඒ නිසා ඔබට ස්වයං අධ්‍යයනයක යෙදিলা මේ කියන විෂය නිපුණතා සහ නිපුණතා මට්ටම් අධ්‍යයනය තුළින් ඔබේ අනාගතයේ ඉලක්ක ජය ගන්න ගෘහාර්ථික විද්‍යාව විෂය තෝරගන්නවද නැද්ද කියන එක ඔබට මදක් සිතා බලලා තීරණයක් ගන්න පුළුවන්. එහෙමනම් පුතේ ඔබේ උසස් පෙළ සිහිනයේ ජය ගන්න, ඒ වගේම ඔබේ අනාගත ඉලක්ක ජය ගන්න ඔබට ගෘහාර්ථික විද්‍යාව විෂය උදව් වෙයි නම් ඔබ විෂය තෝරගන්න පෙළඹෙයි නම් ඔබට දැන් මේ වෙනකොට විෂය තෝරා ගැනීම සම්බන්ධව ගැටලුවක් පවතිනවා නම් මේ අද දවසේ ඉදිරිපත් කිරීමෙන් ඔබට යම්කිසි දායකත්වයක් ලැබුණා නම් ඔබට යම්කිසි පහසුවක් ලැබුණා නම් ඔබට යම්කිසි අවබෝධයක් ලැබුණා නම් ඒක තමයි මගේ බලාපොරොත්තුව. එහෙනම් ඔබේ අනාගත ඉලක්ක ජය ගන්න ඔබට යහපත් ලෙස උසස් පෙළ විෂයන් තෝරාගෙන උසස් පෙළ සමත් වීම සඳහා ජයෙන් ජයම වේවා. ස්තුතියි. සුබ දවසක්. කොහොමද නවත්තන්නේ? මොනේ? Oh, ya, dengar.